පාර පාරා කටුවකින් පැළ කළ බැවින් මතකය බාවා ගන්නට බැරි තරම් හදවතේ මල් පුසුඹය. මීදුමක් නොවේ ඔය ගලන්නේ තාම දුම්ලන චිතකය. ඔබ ඇවිත් උයනක් කියන්නේ එහෙව් හැඩි වූ හිතටය. එක් පුංචි පාරාදීසයක්. රන්සර බණ්ඩාර. ඉතා කෙටි අඩි තියමින් සංසාරයේ තරම් දිග පාරක සතා සීපාවුන් එළි බහින කළුවරේ හීනෙක දෑග සව්වන් දෙසින් දෙපසින් තියාගෙන බිය සැක මම තාම ඇවිදිමි බුදු වෙමි පතාගෙන දෙව් මිනිස් සැප කෙළවර. මල් පුරෝගෙන මතුපිට හිනාවක් මවාගෙන හිටියට වැවක හදවත පෙනෙන්නේ මඩ සොරව් ඇරිය දවසට. ඉඳ හිටක මග තොට මුර්ගසන් මහ වැසි වැස්සට මතක කඳු නාය යන්නෙම කිරිකලට හිත තෙමෙන හවසට. කටුක වෘත කටු පඳුර මතින් සැතපෙමි. කටුක වෘත පුරමි කටු මතින් සැනසෙමි. විටක ගිනි අවුලුවා ගිනි සිසිල මතුරමි. අතරතුර තැනක දුක සතුට අහුලමි. නවතෙමුද අසද්දිම බය වෙලා ඇහැරෙමි. හුරු පුරුදු කටහඬින් නොහුරු පාරක් කියයි Google map එක. වරින් වර මැදින් පැන බැඳීමක් ගැන අසයි මැසෙන්ජර් ඇප් එක. අතීතෙන් ඇන ඇන හෙටක් ගැන විමසනා ලෝකෙක ඉතින් සඛියනි මදිද මම තාම මෙහෙම පවතින එක.